ඔයාලට අද කොරිය දාන්න පුළුවන්, හෙට ගෙදරටම කොරිය මගෙන් ගෙන්න ගන්න. ඉතින් මදර් ප්ලාන්ට් දෙකේ පඳුරු ටිකක් අඩු මුදලකට සහ පැල 3-4 වගේ තියෙන පඳුරු පැලවල වටිනාකමට පාඩුවක් නොවෙන්න ඔන්න ඔයාට ගන්න පුළුවන්. ඉතින් මේ වගේ ලස්සනම පඳුරු ගන්න ඕන නම් ඉක්මනට එන්න වත්කම පැත්තට. මේ තියෙන්නේ මටාටා. මටාටත් මේ වගේ පඳුරු තියෙනවා. ඒ වගේම ටිකක් පැල 4-5 තියෙන ටිකක් පෙනුමෙන් පොඩි මේ වගේ පඳුරුත් තියෙනවා. මටාටා සයිසස් දෙකටම ගන්න පුළුවන්. ඉතින් ඔයාට ඕන නම් මටාට නම් ඇත්තටම මෙතන තියෙන්නේ බොහොම පොඩි ප්‍රමාණයක් පඳුරු. ඉතින් ඔයාට ඕන නම් ඉක්මනට මැසේජ් එකක් දෙන්න. ෆ්ලේම් නම් ගොඩක් තියෙනවා ඔයාට දෙන්න පුළුවන්. ඉතින් ඔයාට ඕන කෝකද පරක්කු නොකර දැන්ම මැසේජ් එකක් දෙන්න. නැත්තම් ගිය සැරේ වගේ ඔන්න ඉවර වුණාට පස්සේ සමහර අය දාලා තියෙනවා ඔන්න ඉවර වුණාට පස්සේ නම් මැසේජ් වලට රිප්ලයි කරන්න බෑ කියලා. ඔන්න ඉතින් ඒ නිසා ඉවර වෙන්න කලින්ම මේ සැරේ රිප්ලයි කරනවා. ඉක්මනට මැසේජ් එකක් දෙන්න මේ වගේ ලස්සන පඳුරු ඔයාටත් ඕන..